ආයුබෝවන් සුරා බෝයි SL YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අදට සුරා බෝයි SL YouTube channel එකට හරියටම අවුරුද්දක් වෙනවා. ඉතින් අවුරුද්දක් සපිරෙන මේ වෙලාවේ මං හදන්නේ ඔයාලව ලෝකෙ වටේ එක් කරගෙන යන්න. ඉතින් ඔයා සාමාන්‍යයෙන් රේඩියෝ චැනල් රස විඳින කෙනෙක් නම් අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වේවි. එහෙනම් අපි යමු ලෝකෙ වටේ. ඉතින් අද මේ වැඩේට ඔයාට කිසිම ඇප්ලිකේෂන් එකක් ඩවුන්ලෝඩ් කරන්න ඕනේ නැහැ. ඔයාට තියෙන්නේ ඔයා ඉන්ටර්නෙට් බ්‍රවුස් කරන ඕනම ඇප්ලිකේෂන් එකකට මේ විදියට යන්න. ඊට පස්සේ ඔයා මෙන්න මේ විදියට රේඩියෝ ගාඩන් කියලා ටයිප් කරලා ඉවරලා සර්ච් එකක් දාගන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතනින් මෙන්න මේ පළවෙනි රිසල්ට් එකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ප්ලේ බටන් එකක් තියෙනවා. මෙන්න මේ ප්ලේ බටන් එක ඔයා ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ ගෝලයක් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාට පේනවා ඇති මේ ලෝක ගෝලේ අපි කරකවනකොට කොළ පාටින් අපිට මේකේ ඩොට් ඩොට් පේනවා. ඉතින් මේ තියෙන්නේ මේ ලෝකයේ පවතින රේඩියෝ චැනල්. ඉතින් ඔයාට පුළුවන් මේ සර්කල් එකක් පේනවා ඇති. මෙතනින් මෙන්න මේ කොළ පාට ඩොට් එකක් ගාවට ගෙනහිල්ලා අතෑරියට පස්සේ එතන ඒ තියෙන රේඩියෝ චැනල් එක රන්. ඉතින් ඉතාම ඔයාලගේ සිග්නල් කනෙක්ෂන් එකේ කිසිම ප්‍රශ්නයක් නැත්නම් බොහොම පැහැදිලිව මේ රේඩියෝ චැනල් රස විඳීමේ හැකියාව තියෙනවා. අපි දැන් මේ විදිහට ශ්‍රී ලංකාව පැත්තට ආවොත් එහෙම ඔයාලට පේනවා ඇති ශ්‍රී ලංකාවෙත් තියෙනවා මෙන්න මේ වගේ කොළ පාට ඩොට්. අපි මේ ඩොට් එකක් ගාව නතර වුණාට පස්සේ ඒ ඩොට් එකට අදාළ රේඩියෝ චැනල් එකට අපිට රස විඳීමේ හැකියාව තියෙනවා. ඉතින් බොහොම පැහැදිලිව රේඩියෝ චැනල් රස විඳීමේ හැකියාව තියෙනවා. මේ විදිහට ඔයාලට තියෙන්නේ මේ අවශ්‍ය කරන ඩොට් එක ගාවට අරන් ගියාට පස්සේ ඔයාලට මෙතනින් පල්ලෙහාන් බලා ගන්න පුළුවන් ඒ රේඩියෝ චැනල් එකට අදාළ රේඩියෝ ස්ටේෂන් එක කොහෙද තියෙන්නේ සහ ඒ රේඩියෝ චැනල් එක මොකක්ද කියලා මෙතන යටින් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඊළඟට ඔයාලට පුළුවන් මෙන්න මෙතන මේ සර්ච් අයිකන් එක ටච් කරලා ඉවරලා මෙතනින් ඔයාට අවශ්‍ය කරන රේඩියෝ චැනල් එකේ නම ගහලා සර්ච් කරගන්න. දැන් උදාහරණයක් විදියට මම මෙතන හිරු කියලා ටයිප් කරාට පස්සේ ඔයාලට පේනවා ඇති හිරු FM එක මෙන්න මේ විදියට ඔයාලට හොයාගන්න පුළුවන්. ඒ විදියට ඔයාට අවශ්‍ය කරන රේඩියෝ චැනල් එකේ නම ගහලත් මෙතනදී ඔයාලට ඒ අවශ්‍ය කරන රේඩියෝ චැනල් එක හොයාගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මං හිතනවා රේඩියෝ චැනල් රස විඳින කෙනෙක්ට නම් අනිවාර්යයෙන්ම ඔය පාර චැනල් අල්ලා අල්ල කරදර වෙන්න ඕනේ නැහැ. වෙන මෙතෙන්ට ඇවිල්ලා ඔයාලට අවශ්‍ය කරන ඕනම චැනල් එකක් රස විඳීමේ හැකියාව තියෙනවා. ඉතින් මං හිතනවා අද අරගෙන ආපු වීඩියෝ එක ගොඩක් අයට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් සුරා බෝයි SL YouTube channel එකට අවුරුද්දක් සම්පූර්ණ වෙන වෙලාවේ ඔන්න ඔයාලට වැදගත්ම වෙන වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් සුරා බෝයි SL YouTube channel එකට ඔයා තාමත් අලුත් කෙනෙක් නම් subscribe කරන්න, ඒ වගේම bell icon එකත් press කරලා notification on කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලට ටක් ගාලා දැනගන්න පුළුවන්. ඉතින් මේ විදිහටම ඉස්සරහටත් මගේ channel එකත් එක්ක ඔයාලා රැඳී ඉඳීවි කියලා අනිවාර්යයෙන්ම මම බලාපොරොත්තු වෙනවා. ඉස්සරහටත් ඔයාලා වෙනුවෙන් අලුත් වීඩියෝ ගොඩක් අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. එහෙමනම් ඉතින් අද වීඩියෝ එකෙන් සමුගෙන යනවා. අලුත් වීඩියෝ එකකින් ඉක්මනට ඔයාලව හමු වෙන බලාපොරොත්තු වෙන්. හැමෝම පරිස්සමෙන් ඉන්න සියලු දෙනාටම සුබ දවසක්.